Ayo sanini kevena Poi poi asulai matendu podum Manasaatriye nee vil pesanai Odani solla nee manasana Ayo sanini வேண்டாம் போய் போயா சொல்லு மாத்தேனது போதும் Hi everyone ඉතින් කොහමද ඔයාලට ඉතින් අද ලෙසන් එකේදී මම ප්‍රධාන වශයෙන්ම කතා කරන්නේ මේ අයියෝ සාමි කියන සින්දුව ගැන මේ සින්දුවේ මේ ටැමිල් සෝං එකේ සිංහල මීනින් එක මොකක්ද කියලා ඔයාලට කියලා ඒක කොහොමද ඒ අපි හැංගීම ඉංග්‍රීසි වලින් ප්‍රකාශ කරන්නේ කොහොමද කියන එක තමයි අද ලෙසන් එකේදී ප්‍රධාන අරමුණ. ඉතින් අද මම සාමාන්‍යයෙන් වීඩියෝ කරන්නේ හවසට. හැබැයි අද මම උදේ කරන්නේ. ඉතින් මම තේ එකක් බොන ගමන් තමයි ඉන්නේ. ඉතින් කොහොමද අපි අහන්නේ කෙනෙක්ගෙන් ගෙදරට ආවහම ඔයා තේ එකක් බොන්න කැමතිද? Would you like to have a cup of tea? Would you like to have a cup of tea? මේක අපිට අහන්න පුළුවන් සාමාන්‍යයෙන් රෙස්ටුරන්ට් එකකට ගියාම. රෙස්ටුරන්ට් එකකට ගියාම අහනවා Would you like to have a cup of tea? ඔයා කැමතිද ටී එකක් බොන්න, තේ කෝප්පයක් බොන්න? මෙතනදී cup of tea කියන එක අපි කෙටි කරලා cup of tea කියලා කියනවා. cup of tea. Would you like to have a cup of coffee? Would you like to have a cup of plain tea? Would you like to have a cup of tea? එතකොට මේක would you කියලානේ අපි අහන්නේ. ගොඩක් සාමාන්‍යයෙන් අපි මේ වගේ අවස්ථාවකදී polite වෙනවා. හරි විනීත හැසිරීමක් පෙන්වනවා. හරි විනීත විදියට තමයි අපි කතා කරන්නේ. එතකොට මේ වගේ අවස්ථාවලදී තමයි අපි would you කියන මේ phrase එක අපි භාවිතා කරන්නේ. මේ would you කියන එක අපි එකතු කරනකොට ඒ කියන්නේ connect කරනකොට අපි flow එකක් සහිත විදියට කතා කරගෙන යද්දී j sound එකක් එනවා. j. එතකොට would you මේ d කියන sound එක වෙනුවට j sound එකක් එනවා. එතකොට would you like to have a cup of tea? Would you like to have a cup of coffee? Would you like to have a cup of coffee? Right. ඉතින් මේවා informally ඔයාලා කතා කරද්දී day to day conversations වලදී භාවිතා කරන්න. would you කියන වෙනුවට would you කියන්නේ. cup of කියන වෙනුවට cup කියන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට ලස්සනට native කෙනෙක් විදිහට pronounce කරන්න පුළුවන්. හරි. එහෙනම් අපි වෙන මාතෘකාවලට යන්නේ නැතුව අපේ song එකට යමු. අයියෝ සාමිනී එනක වේනා போய் பொய்யா சொல்லி ஏமாத்தினது போதும் හරි මොකක්ද ඒකේ මීනින් එක අනේ දෙවියනේ මට නම් ඔයාව එපා අනේ දෙවියනේ මට නම් ඔයාව එපා ඊට පස්සේ ලයින් එකේ මීනින් එක තමයි බොරු පිට බොරු කියලා ඔයා මාව රැවට්ටුවා හොඳටම ඇති හරි මේක කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා බලමු අනේ දෙවියනේ මට ඔයාව නම් එපා කොහොමද ඒක අපි කියන්නේ oh god අපි කියනවා අයියෝ දෙවියනේ කියද්දී oh god I don't want you මට ඔයාව එපා I don't want a computer මට කම්පියුටර් එකක් එපා I don't want a mobile phone මට mobile phone එකක් එපා මේ විදිහට I don't want කිව්වොත් මට එපා එතකොට මට ඔයාව එපා කියන්නේ කොහොමද I don't want you එතකොට මට ඔයාව ඕන කියලා කියන්නේ කොහොමද I want you ඒ වගේම අපි කොහොමද කියන්නේ මට පිට්සා එකක් කන්න ඕන I want to eat pizza මෙතනදී want to කියලානේ තියෙන්නේ මේක අපිට connect කරන්න පුළුවන් හරි ලස්සනට pronounce වෙනවා එතකොට අපිට කියන්න පුළුවන් I don't want to eat pizza don't want to කියන එක connect කරලා අපි wanna කියලා අරගෙන තියෙනවා I don't want to eat pizza ඒ වගේම අපි දැන් බලමු මේ I want something මට මොනවා හරි ඕන කියලා කියන්න පුළුවන් වෙනත් alternative phrases මොනවද කියලා අපිට කියන්න පුළුවන් I feel like eating pizza මට හිතෙනවා පිට්සා එකක් කන්න ඕන කියලා කියන්නේ මට අවශ්‍යයි පිට්සා එකක් කන්න කියන එකම තමයි මෙතන අදහස වෙන්නේ I feel like eating pizza මෙතනදී like එක to eat කියලා අපි දාන්නේ නැහැ eating කියලා අර ක්‍රියාපදයේ අගට ing form එක දාලා gerund form එක හදලා තමයි මෙතනදී අපි භාවිතා කරන්නේ
I feel like eating pizza. I feel like going to the supermarket. මට අවශ්‍යයි සුපර්මාකට් එකට යන්න. I feel like go කියන ක්‍රියාපදයේ අගට අපි ing form එක දාලා gerund කියන මේ ස්වරූපය හදලා තමයි like වලට පිටිපස්සේදී මෙතනදී අපි භාවිතා කරන්නේ. ඒක හොඳට මතක තියාගන්න. මම කියනවා මම මෙහෙම කියනවා. I want a cup of coffee. I want a cup of coffee. එහෙමත් නැත්නම් I want a cup of coffee. තවදුරටත් ඒක contract කරා නේද? I want a cup of coffee. I want a cup of coffee. මේකම ඔයාලට කියන්න පුළුවන් I fancy. I want to කියන එක වෙනුවට I fancy a cup of coffee. I fancy a cup of coffee. එතකොට ඔයාට coffee එකක් ඕනද කියලා අහන්නේ කොහොමද? Do you fancy a cup of coffee? Do you fancy a cup of coffee? එතකොට මේ fancy කියන word එකත් අපිට like වෙනුවට භාවිතා කරන්න පුළුවන් alternative phrase එකක් විදිහට භාවිතා කරන්න පුළුවන්. Do you fancy a cup of coffee කියලා කියන්නේ එහෙනම් do you like එහෙමත් නැත්නම් do you want a cup of coffee කියන එකම තමයි. Do you fancy a cup of coffee? ගොඩාක් වෙලාවට native English speakers ලා මේ fancy කියන word එක නිතරම භාවිතා කරනවා. They often use this word fancy, right? ඒ වගේම මේ phrase එකත් අපිට භාවිතා කරන්න පුළුවන්. Dying to. I'm dying to know the truth. I'm dying to know the truth. I'm dying to know the truth. මම ඇත්ත දැනගන්න නම් මට මැරෙන්න උනත් පුළුවන්. ඒ කියන්නේ I'm very much eager to know the truth. ඒ කියන්නේ I want to know the truth. මට දැනගන්න අවශ්‍යමයි. එතනදී අපේ තියෙන extreme desire එකක්. අපේ තියෙන දැඩි ආශාවක් ප්‍රකාශ කරනවා. ඒ කියන්නේ දැඩිව අපිට ඒ දේ අවශ්‍ය නම් ඔයාලට මේ dying to කියන එක භාවිතා කරන්න පුළුවන්. මේ phrase එක භාවිතා කරන්න පුළුවන්. I'm dying to know the truth. I'm dying to know the truth. ඊට පස්සේ කියනවානේ පොයි පොය සොල්ලි එමා තිනද පොද. ඉතින් මම ටැමිල් ප්‍රොනවුන්ස් කරනකොට මොනවා හරි වැරද්දක් වෙනවා නම් සමා වෙන්න. මොකද මම ටැමිල් දන්නේ නැහැ. ඉතින් මේ කියන්නේ බොරු පිට බොරු කියා ඔයා මාව රැවට්ටුවා හොඳටම ඇති කියලා කියනවා. එතකොට අපි කොහොමද කියන්නේ ඔයා මාව රැවට්ටුවා කියලා? You deceived me. You deceived me. බලන්න මේ deceive කියලා අපි කියනවා රවට්වනවා කියන එක. එතකොට ඔයා මාව රැවට්ටුවා past tense නේද? එහෙනම් you deceived me. You deceived me by telling lies. බොරු පිට බොරු කියලා. ඔයා මාව රැවට්ටුවා බොරු කියලා. You deceived me by telling lies. එහෙමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් you cheated me by telling lies. මේ වචනේ නම් ඔයාලා දන්නවා cheat කියන වචනේ. cheat කියනවා අපි රවට්වනවා කියන එකට deceive කියන එකට එතකොට synonym එකක් similar word එකක් විදිහට අපිට මේක ගන්න පුළුවන්. අපි කොහොමද කියන්නේ කෙනෙක් එක දිගටම බොරු කියනවා නම් ඒ කියන්නේ අර කියනවානේ බොරු පිට බොරු කියා ඔයා මාව රැවට්ටුවා කියලා මේ මීනින් එකේ තියෙනවා මේ සින්දුවේ මීනින් එකේ තියෙනවා. එතකොට එතන කියන බොරු පිට බොරු කියා කියලා. ඒ කියන්නේ දිගටම බොරු කියනවා කියන එක. එතකොට අපි ඒක කොහොමද කියන්නේ? She keeps telling lies. She keeps telling lies. අය එක දිගටම බොරු කියනවා. She keeps telling lies. She keeps telling lies. ඒ වගේම අපිට මෙහෙම කියන්නත් පුළුවන්. එතකොට මේ keeps කියන වචනය භාවිතා කරලා තමයි අපි මේ දිගටම යම් කිසි දෙයක් කරනවා කියන meaning එක මෙතන ගන්නෙ. අපිට මෙහෙම කියන්නත් පුළුවන්. She keeps the good work going. She keeps the good work going ahead. She keeps the good work going ahead. ඇය මේ කරන හොඳ වැඩය දිගටම කරගෙන යනවා. She keeps the good work going. ඔයාලා සමහර ලාවට කමෙන්ට් දානවානේ keep the good work going. මේ කරන වැඩේ දිගටම ඉදිරියට කරගෙන යන්න. අන්න එතකොට keep භාවිතා කරන්න පුළුවන් අපිට. keep the good work going. තවත් example sentence එකක් අපි බලමු. අපිට කියන්න පුළුවන් keep practicing, you deserve to be the winner. keep practicing, you deserve to be the winner. දිගටම practice කරන්න. ඔයා winner වෙන්න සුදුසුයි. ඔයාට ඒ දේ ලැබිය යුතුයි. ඔයාට මේ winner කියන title එක ලැබිය යුතුයි. you deserve it. You deserve it. හිතන්න ඔයා හොඳටම පාඩම් කරනවා රෑ මහන්සි වෙලා ගොඩාක් මහන්සි වෙලා පාඩම් කරනවා. එතකොට අපිට කියන්න පුළුවන් you deserve success. ඔයාට සාර්ථකත්වය කියන එක ලැබිය යුතුයි. මොකද ඔයා ඒ වෙනුවෙන් වැඩ කරලා තියෙනවා. So you deserve it. ඔයාට ඒ දේ ලැබෙන්න ඕන. You deserve it. ඊට පස්සේ මෙන්න මෙහෙම තියෙනවා. මනසාත්‍රේ නී වෙලපේසිනයි අඩනී සොල්ලනී මනසුනා අයෝ සමිනී එනක වේනා පොයි පොය සොලේ මතෙනද පොදම්. ඒකේ මීනින් එක මොකක්ද? මනසාත්‍රයේ නී විලසෙයි පේසිනයි. ඒ කියන්නේ
ඔයා ඔයාගේ හෘද සාක්ෂියට බොරු කරා. ඔයාගේ හෘද සාක්ෂියට බොරු කරා. ඊට පස්සේ තියෙනවා අඩ නී සොල්ල නී මනසනා. ඒ කියන්නේ කියපන් ඔබ මිනිහෙක්ද? හරි අපි එහෙම කිව්වොත් හරි කැතයිනේ නේද? කියන්න ඔයා මිනිස්සෙක්ද? කියන්න ඔයා මිනිස්සෙක්ද කියන එක. ඊට පස්සේ තියෙනවා ආපහු අය සමිනීන kuena අර කොටසම ආය යනවා. හරි. එතකොට අපි බලමු මොකක්ද මේකේ මීනින් එක කියලා. ඔයා ඔයාගේ හෘද සාක්ෂියට බොරු කරා. කොහොමද අපි ඒක කියන්නේ? You lied බලන්න spellings L I E D. You lied to your heart. You lied to your heart. ඔයා ඔයාගේ හෘද සාක්ෂියට බොරු කරා. අපි බොරු කරනවා. එහෙමත් නැත්නම් බොරු කියනවට අපි කියනවා lie කියලා. L I E. මේක present form එක මේ verb එකේ. past form එක වෙන්නේ L I E D. past participle එකත් L I E D ම තමයි. මේ ගොඩක් අය මේ L I E lie බොරු කියනවා. එහෙමත් නැත්නම් මේ බොරු කරනවා කියන වචනය ගොඩක් පටල ගන්නවා L A Y lay අර වැතිරෙනවා කියන වචනයත් එක්ක ගොඩක් අය පටල ගන්නවා. ඉතින් lie සහ lay කියන මේ වචන පටල ගන්න එපා. lie කියලා කියන්නේ බොරු කියනවා. lay කියලා කියන්නේ වැතිරෙනවා. ඊට පස්සේ අහනවනේ ඔයා මිනිස්සෙක්ද? ඇත්තටම ඔයා මිනිස්සෙක්ද? Are you a human being? Are you a human being? ඇත්තටම ඔයා මිනිස්සෙක්ද? Are you really a human being? Are you really a human being? අපි මේ පැටර්න් එකෙන් තව වාක්‍ය ටිකක් බලමු. අපි කොහොමද කියන්නේ ඔයා විශ්වාස කරන්න පුළුවන් පුද්ගලයෙක්ද? Are you a confident? Are you a confident? බලන්න මෙතන confident කියන එකේ pronunciation එක බලන්න. confident. මම pronounce කරන්නේ මේක confident කියලා. හැබැයි spellings බලන්න C O N C O N F I D A N T E confident. ඒක නිකන් අර ස්පෙල් වෙලා තියෙන්නේ confident වගේ. මම ඉස්සර මේ වචනේ පාඩම් කරගත්තේ confident කියලා. හැබැයි ඒකේ pronunciation එක වෙන්නේ confidentම තමයි. ඒකට මේ confident කියන මේ වචනේ බලන්න හොඳට spellings screen එකේ ඔයාලට දීලා තියෙනවා. මේ spellings આવොත් ඒකෙන් ප්‍රකාශ කරන්නේ අර self confidence ආත්ම විශ්වාසය කියන එක නෙමෙයි. විශ්වාස කරන්න පුළුවන් පුද්ගලයෙක් කියන එක. ඒක noun එක. මෙහෙම confident කියලා spellings ඇවිල්ලා මෙහෙම આવොත් confident කියලාම තමයි හැබැයි pronounce කරන්නේ. හැබැයි meaning එක වෙන්නේ විශ්වාස කරන්න පුළුවන් පුද්ගලයෙක් කියන එක. එතකොට ඒක noun එක වෙනවා. ඊට පස්සේ confident කියලා අපි ආයි කියනවා C O N F I D E N T confident. එතන confident කියන්නේ I'm confident. මට හොඳ විශ්වාසයක් තියෙනවා. I'm confident enough. එතකොට මෙතනදී අපි confident කියලා මේ දෙකටම pronounce කරාට confident කියලා කියන එකේ අදාළ spelling එක අනුව ඒකේ meaning එක වෙනස් වෙනවා. එතකොට are you confident කිව්වොත් මෙතනදී අපි භාවිතා කරන්නේ noun එක. ඔයා විශ්වාස කරන්න පුළුවන් පුද්ගලයෙක්ද? I'm confident කිව්වොත් මෙතනදී අපි භාවිතා කරන්නේ confident කියන adjective එක. එතනදී spellings වෙනස් වෙනවා. Are you an introvert? Are you an introvert? Introvert කියලා කියන්නේ කවුද? Introvert කියලා කියන්නේ a person who keeps things for himself or herself rather than what is happening externally. ඒ කියන්නේ introvert කෙනෙක් හරිම තමන්ගේ thoughts වලට තමන්ගේ ideas වලට යටත් වෙලා ඉන්නේ. යාට අදාළ නැහැ මොනවද වටේ පිටේ සිද්ධ වෙන්නේ කියන එක යාට අදාළ නැහැ. යා හරි introvert. තමන් ගැනම විතරක් හිතන අර අවට මොනවා වුණත් යාට අදාළ නැහැ. අන්න ඒ වගේ කෙනෙක්ට අපිට introvert කියලා කියන්න පුළුවන්. Are you an introvert? Let me know in the comment section. හරි. ඊගාවට අපි බලමු. Right. අපි මේ song එකේ මුල් කොටස කියලා ඉවරයි. ඊට පස්සේ අපි බලමු ඊගාවට තියෙනවා உன்னை போன்ற நான் நம்பி வந்தேன் உயிர் கொன்று நீ ஓடினாயே. මොකක්ද කියන්නේ? උනේ පොන්ඩ්‍රානේ நான் நம்பி வந்தேன் உயிர் கொன்று நீ ஓடினாயே. මම දැන් මේ කිව්ව ලයින්ස් දෙකේ මීනින් එක තමයි මම උඹත් එක්ක ආවා උඹව විශ්වාස කළා. නමුත් උඹ මගෙන් විශ්වාසය උදුරගෙන දුවලා ගියා. හරි? උඹ කිව්වම හරි කැතයි නේ නිසා අපි මෙහෙම කිව්වා. මම ඔයාව විශ්වාස කරලා මම ඔයත් එක්ක ආවා. ඒ කියන්නේ ඔයාව විශ්වාස කරලා මම ඔයාව කසාද බැන්දා. ඔයාව විශ්වාස කරලා. I married you believing you. I married you believing you. මම කසාද බැන්දා ඔයාව විශ්වාස කරලා. එහෙමත් නැත්නම් අපිට කියන්න පුළුවන් I married you trusting you. ඔයාව විශ්වාස කළා.
trust, believe කියනවා අපි විශ්වාස කරනවා කියන වචන වලට. ඉතින් ඔයාලට ස්පෙලිං ස්ක්‍රීන් එකේ දාලා තියෙනවා. spouses මේ වචනේ අහලා තියෙනවද? spouses pronunciation spouses spellings ස්ක්‍රීන් එකේ දාලා තියෙනවා ඔයාලට. අපි spouses කියලා කියනවා මැරි කරලා ඉන්න දෙන්නෙක්ට husband and wife ට අපි spouses කියලා කියනවා. spouses ඒ වගේම marital relationship එකක් එහෙමත් නැත්නම් marital bond එකක් කියලා අපි කියනවා. ඒ බැඳලා ඉන්න දෙන්නගේ අතර තියෙන සබඳතාවයට relationship එකට. ඒ කියන්නේ බැඳලා පස්සේ ඒ දෙන්න අතර තියෙන සබඳතාවයට අපි marital bond එක marital relationship එක කියලා කියනවා. බලන්න ඊගාවට තියෙනවා இணை போன்ற பெண்ணே மாற்றவிட்டு தினம் 100 பொய் கூறுனாயே අයියෝ සාමි ආයෙත් කියනවා. හරි. එනයි පොන්ඩ්‍ර පෙන්නේ ඒ මාත්‍ර විට තිනම් නూరు පොයි කුරුනායි. අපි බලමු ඒකේ මීනින් එක කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. ඒකේ මීනින් එක තමයි දවසට බොරු 100ක් විතර කියලා ඔයා මම වගේ කෙල්ලෙක්ව රැවට්ටුවා කියන එක. දවසට බොරු 100ක් විතර කියලා ඔයා මම වගේ කෙල්ලෙක් රැවට්ටුවා කියන එක. හරි. කොහොමද අපි කියන්නේ ඔහු මට බොරු 100ක් විතර කිව්වා. ඔහු මට බොරු 100ක් විතර කිව්වා. She told me hundreds of lies. Hundreds of lies. බලන්න හරි ලස්සනයි මේ වචනේ යූස් කරාම. She told me hundreds of lies. ඒ කියන්නේ යා බොරු ගොඩාක් කිව්වා කියනවට වැඩිය she told me hundreds of lies. එතකොට මේකේ අර implication එක මේකේ ඇතුලේ තියෙන meaning එක වෙන්නේ ඇත්තටම යාමට බොරු 100ක් කිව්වා මං ගණන් කරා ඒ ටික හරියටම 100ක් කිව්වා කියන එක නෙමෙයි. එතනදී අදහස වෙන්නේ යාමට බොරු ගොඩාක් කිව්වා කියන අදහස. අපිට තව කියන්න පුළුවන් he told me thousands of lies. He told me thousands of lies. එතනදී කියන්නේ අර hundreds කියලා කියනවටත් වඩා ටිකක් exaggerate කරලා තව ටිකක් වැඩි කරලා කියනවා. ඔහු මට බොරු 1000ක් විතර කිව්වා. එතනදී අදහස් වෙන්නේ අර බොරු 1000ක් කිව්වා කියන එක නෙමෙයි. count කරලා 1000ක් කිව්වා කියන එක නෙමෙයි. එතන meaning එක වෙන්නේ බොරු ගොඩාක් කිව්වා කියන අදහස. අපි කලින් ලයින් එකේ මීනින් එක කිව්වේ නෑනේ. ඒකේ මීනින් එක වෙන්නේ ඔයා මගේ ජීවිතය උදුරගෙන ගිහිල්ලා දුවලා ගියා කියන එක නේ. කියන්නේ ඔයා මගේ මුළු ජීවිතේම මගෙන් උදුරගත්තා කියන අදහස නේද? අපි කොහොමද ඒක කියන්නේ? You took my life away from me. You took my life away from me. ඔයා මගේ ජීවිතය මගෙන් උදුරගෙන ගියා. You took my life away from me. එහෙමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් You snatched my life away from me. You snatched my life away from me. You snatched my life away from me. So guys, I hope you enjoyed the lesson. ඉතින් මේ වගේ lessons ඉදිරියටත් බලා ගන්න ඕන නම් daily conversations වලදී භාවිතා වන phrases, English words ඔයාලට නිතරම update වෙවි දැනගන්න ඕන නම් channel එක අමතක නොකර subscribe කරලා තියාගන්න. So let me know your ideas and thoughts about this kind of lessons in the comment section down below. I always love to read your comments and thank you so much for subscribing me. Thank you so much for watching me. Don't forget to give this video a thumbs up. And if you think that this will definitely help someone else who learn English, you can share this video with them too. Bye guys. See you soon in my next videos. Lots of love for you.